අයිබෝවන් අපේ රස YouTube channel එකට ඔබ ආදරයෙන් පිළිගන්නවා. මම අද පෙන්වන්න යන්නේ ඕගොල්ලන්ට නිවසේදීම පහසුවෙන් වටලප්පන් එකක් අතුරුපසක් විදිහට හදාගන්නේ කොහොමද කියලා. මේකට අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලමු මුලින්ම. මම මෙතන අරගෙන තියෙනවා හකුරු. කිතුල් හකුරු නෙමෙයි මේ සීනි හකුරු. සීනි හකුරු ග්‍රෑම් 300ක් අරන් තියෙනවා. ඒකට තව ඕන වෙනවා බිත්තර 7ක් අරන් තියෙනවා. ඊළඟට කරාම් ගැටි කීපයක්. මෙතන අරගෙන තියෙනවා පොල් බෑ එක පමණ මිටි කිරි කෝප්ප දෙකක්. අඩු කෝප්ප දෙකක් අරන් තියෙනවා. මේක මම මග් එකකට දාගෙන ඉන්න. ඔයගොල්ලන්ට අඩු කෝප්ප දෙකක් ගන්න පුළුවන්. තව අරන් තියෙනවා බෙන්ලා ස්වල්පයක්. ඊළඟට ලුණු කුඩු ස්වල්පයක්. දැන් කොහොමද මේක හදාගන්නේ කියලා තමයි පෙන්වන්න යන්නේ. මගේ හකුරු ග්‍රෑම් 300 කෑලි 4කට තියෙන මම මේක හීනියට මේ විදිහට වංගඩියක් ආකාරයෙන් කොටා ගන්න යන්නේ. ඊට පස්සේ අපිට මේක බෙන්ඩ් කරගන්න පස්සේ ඒ හින්දා තමයි මම මේක හීනි කෑලි වලට කොටා ගන්නේ. දැන් ඊළඟට කරාබු නැටි කීපයක් මේ වංගඩියට දාලා පොඩිවට මේ පොඩි කරගන්න යන්නේ. වංගෙඩියට දාලා කොටාගත්තා. මේ තියෙන්නේ කරාමු නැටි ටික. කරාමු නැටි ටිකත් හීනියට චොප් කරගත්තා වංගෙඩියට දාලා. මෙහෙම දැම්මම හොඳට සුවඳ එනවා. දැන් ඊළඟ කරගන්න යන්නේ දැන් බිත්තර ටික බීට් කරගන්න යන්නේ. බිත්තර ටික බීට් කරගන්න යන්නේ මම බෙන්ඩරේ ආධාරයෙන්. දැන් බලමු කඩලා කොහොමද බීට් කරගන්නේ කියලා. දැන් බිත්තර ටික කඩාගෙන ඉවරයි. මම දැන් මේ ටික බෙන්ඩ් කරගන්නවා. ඒක නවත්තලා මම ඊළඟට මේකට මේ හකුරු ටික ටික දාලා ආපහු බෙන්ඩ් කරගන්නවා. දැන් මම අබරගත්ත හකුරු වලින් මේකට කොට කොට දාලා පහසුවෙන් මේ මිශ්‍රණය හදාගන්න පුළුවන් බ්ලෙන්ඩර් එකක්. ඒකයි මම මේක බීට් මැෂින් එක පාවිච්චි කරන්නේ නැතුව මේක බෙන්ඩ් කරගන්නවා. අපි ටික ටික බිත්තරයි හකුරුයි මේ විදිහට මෙන්න කරන වාදනයකට එකතු කරගන්නවා. දැන් ඉස්සෙල්ලා අපි ගත්ත වැල්ලා ටික මේකට එකතු කරගන්නවා. වැල්ලා මේ සැන්දක් විතර දාගන්නවා මම. වැල්ලා මේ සැන්ද එකතු කරා. ඊළඟට ලුණු කුඩු ටිකක් දාගන්නවා. කොහොම සුළු ප්‍රමාණයක් තමයි ලුණු කුඩු දාගන්නේ. ඒකට අපි ඉස්සෙල්ලා හදාගත්ත කරාමු නැටි චොප්ස් කරගත්තා. ඒ ටිකත් එකතු කරගන්නවා. මේකට ඕන නම් ඔයගොල්ලන්ට එනසල් යට කීපයක් එකතු කරගන්නත් පුළුවන්. අද මම එනසල් දාන්න නැතුව හදන්නේ. මම කරාමු නැටි තමයි එකතු කරගත්තේ. දැන් ඊළඟට අර ඉස්සලා ඉතුරු වෙච්ච බෙන්ඩ් කරලා ඉතුරු වෙච්ච කිරි ටිකත් මේකට දාගන්නවා. දැන් මිටි කිරි කෝප්ප දෙකම එකතු කරගෙන ඉවරයි. දැන් අපේ මිශ්‍රණයට දාන්න ඕනේ ඔක්කොම දාලා ඉවරයි. දැන් මම මේක හැන්දක් අරගෙන පොඩ්ඩක් කලවම් කරගන්නවා. මේක හොඳට බීට් වෙලා තියෙනවා. දැන් මම හදාගත්ත මිශ්‍රණය මේ වගේ බෝල් එකකට දාගෙන රයිස් කුකර් එක මාගේ තම්බ ගන්න යන්නේ. දැන් මම අපි හදාගත්ත වටලප්පන් මිශ්‍රණය
ගෑස් කුකර් එකක් ආධාරයෙන් තබන්න ගන්න. මම ඉස්සෙල්ලාම මිස් භාජනයක් තියලා මේකට වතුර පොඩ්ඩක් එකතු කරගෙන දෙනවා. දැන් මේක පොඩ්ඩක් රත් වෙනවා. ඒක හොඳට මැදින් ඉඳලා හිමාලේ එනවා. මම දැන් මේකට ස්ටීමරයක් තියා ගන්නවා. ස්ටීමරේ තියාගෙන මම හදාගත්ත මිශ්‍රණය මේක උඩින් තියලා විනාඩි 20ක් පමණ තැම්පෙන්න හරියන්නේ. මේ විදිහට ස්ටීමරේ උඩ තියා ගන්න. තියලා ඊළඟට මම මේක පියනින් වහ ගන්නවා. පියනකින් වහලා මේක විනාඩි 20ක් පමණ තැම්පෙන්න. 20කට පස්සේ මම මේක තැම්පිලාද කියලා බලන්න යන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳට තැම්පිලා තියෙන පැණි පාටක් තියෙනවා. ඊටු ටික දැන් මේක මැද උත්තලෙන්නේ නැහැ. දැන් මම මේක ෆ්‍රිජ් එකට දාන්න යන්නේ පොඩ්ඩක් නිවෙන්න තියලා. විනාඩි 10ක් විතර මේක නිවෙන්න තියෙනවා. ලිවෙන් බාගෙන ඊට පස්සේ මේක ෆ්‍රිජ් එකට දාන්න. මේක ස්ටීමරෙන් අයින් කරගත්තා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳට පැණි පාටට හොඳ සුවඳක් එනවා. මම හිතනවා මේක හොඳ රසයකුත් ඇති කියලා. මේකේ තවත් රස වැඩි වෙනවා. මේක දැන් මම විනාඩි 10ක් විතර කූල් වෙන්න තියෙනවා. නිවෙන්න තියලා නිවුනට පස්සේ තමයි ෆ්‍රිජ් එකට දාගන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති වෙලාවක මේක අතුරුපසක් විදිහට කැමරට ගන්න. දැන් තියෙන්නේ මම මේ ෆ්‍රිජ් එකේ දාලා පිළියෙල කරගත්ත වටලප්පන් එක. පේනවා ඇති ඔයගොල්ලන්ට මේක හොඳට කප් එක පිටින් ගැලවුණා. පැණි ගතියත් එක්ක මම දැන් මේක කපලා බලන්න යන්නේ කෑල්ලක් කොහොමද කියලා. මම ඊයේ හවස මේක හදලා ෆ්‍රිජ් එකේ දාලා දැන් උදේ තමයි මේක කෑමට ගන්න යන්නේ. දැන් බලමු මේකේ රස කොහොමද කියලා. මේක පහසුවෙන් මේ විදිහට කෑලි එමේ කරන්න පුළුවන් විදිහට හැදලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ලස්සනට මේක හයි වෙලා තියෙනවා. මේක පොත රසට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පහසුවෙන්ම මේක නිවසේදී පිළියෙල කරගන්න පුළුවන්. ඉතින් නැවතත් මෙවැනිම රසබර අතුපසක් හදන විදිහ ඔබගේ නිවසට ගෙන එන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි වීඩියෝ තුලින්. ඉතින් ඔබට සුබ දවසක්.